sampai bagai ya. Abi sahana durak ආවා. Udah pada kැපුවද? කපු එකක් තිබ්බද? කවුරුද අරන් ගිහලා දාලා යන්නේ නැති. ආ. දාගෙට කපයි. අම්මා පොකුරම් දෙන්නේ මතරට ඉතින්. ඒකට නෑ කොහොමද? අම්මට දෙන්න. මේක ඇත්තට අමාරු නෑ. අර වද තෙමිලා තියෙන්නේ. ඔය වැටෙන්නේ බින්දු බින්දු. මේ දින දාලා මේ දින මෙතන තියෙන්නේ බා මේ කොටයක් මොකද මේ ඊයේ පෙරේදා තමයි ඉඳලා ගියේ පොලිතින් දාපල්ලකෝ මොකටද බලන්න නෑනේ නෑනේ අතනේ මෙතන තියෙන්නේ ලස්සනයි නේ ඔව් මෙතන තියෙන්නේ මේ අපේ ඈතකට ගිහිල්ලා කූඩැල්ල ගැලවුවා නම් සමානයි හොඳයි. අපිද ඔය කොහෙන්ද නිදාගන්න බා බැටරි ගානේ මෙහෙම තියලා නේ ආ නෑ කොණ්ඩෙල්ල නෑ අවගන්න. අපි වෙන අතරේ මිසිකේ කූඩල්ල බලනවා. ඒවනම් වීඩියෝ කරන්න ඕනේ. ඔව්. ඔයාලෙක් ආවනම් ලිපට බෙබින හැටි බලන්න. නේ තේ එකක් ගහනවද බං? නැතු ගහමු නේද? වතුර දාන්න යන්න අමාරුයි. ගහන මදි වෙන්නේ මේ. ඇටි පොඩ්ඩක් දුවන මරන්න.
ඔයාලා බිව්වේ නෑ බොන්න මොකෙන්ද අපි තාතින් අපි ඔයා දන්නවනම් ගිනි අවුල ගන්න වැඩක් නේද? ආරංචි ආවා මගට. ඒ රැහැයියෝ වා දන්නේ නැනේ පොලගෙක් කිරියනේ. පිඹුරෙක් කළා පොලොන් තෙලිස්සෙක් කළා අන්තිමට අඩි විදිලාද මේ මේක කොහෙන්ද තියන්න ඕන පරිස්සම් තමයි මෙතනම තමයි තියෙන්නේ පරිස්සා මේකෙම තියන්නද අර හිට වඩා හොඳයි සිරිපාදලට හොඳ ප්‍රධාන සුපවේදී බබා අක්කු නෑ නෑ මමනේ මේ අම්බු ඉස්සරහට ඕකට පටනයක් මොනවාර බලන්න ඕකට ඒ අප්පච්චිනේ ඔබ සුපවේදී ඔය දිනේ මූ තමයි මේ සෑමට පිය අnder පොඩක් දානවා නැත්නම් ඕකට දානවද මේක මු කතා කරන්නේ නෑ ඔයනට මට නේ වතුර ගන්න. කෝපෙන් ගන්න. අපි මින් අදින්න ඔදින හෙන්නේ කිත කීනු තමින් කොයි කොයි කාගෙන යතුරේ කතරුව සියවාදී ඉතින් මේ නිකොල අරගෙන යනවද හරි ගන්න පුළුවන් දැක්කා අර දැන් ඔක්කොම ක්ලීන් කරලා යන්නේ නෑ නේද මම පන්නේ වගේ කියනවා. සැලකේ. බයි බයි බයි
මේ කඩයක් තියෙන්නේ. GoPro එක. සාර්ථක නිමා කිරීම. අනිවාර්යෙන්. මේ අන්තිමේට මට මගේ සහකාරියා හම්බුණා. ඔයාලට මම පෙන්නන්න. අතන දාලා ඉල තිබ්බ ඒකට තමයි අරන් එන්නේ. කොහොමද? බල තමයි උදේට දාලා. නෑ සීනි මම ගත්තා. හතර. එයා මාව හක් කළා. ඔය දාලා. මං තනිකර ඉන්නේ නෑ. අන්තිම එකේදී මං කපල් වුණා. බල පහටනේ ගියා. තුනේ. හරි මම 3ට ගියා තමයි මම කැම් එකක් ගත්තේ. AHINDAS එකේ ඉවෙන්ට්ස් එන්න එපා. මෙන්න මෙහෙම තමයි කන්න දෙන්නේ.